ආයුබෝවන් වතශි වා සමුදි පබසරාදෙස් ශ්‍රී ලංකා කර මෛරිමස්තා. මම හැමදාම ඉස්කෝලේ ගොඩක් ආසාවෙන්. ඉතින් මේ ඉස්කෝලේට එන්න ගත්ත තීරණය ගැන මං ගොඩක් සතුටු වෙනවා. මේ ඉස්කෝලේ ඉන්න විවිධ රටවලින් ආපු යාළුවෝ එයාලා එක්ක ගෲප් වර්ක් කරද්දි මං ගොඩක් සතුටින් හා විනෝදෙන් තමා වැඩ කරන්නේ. ඒ වගේම මේ ඉස්කෝලේ ඉන්න ගුරුවරුත් ගොඩක්ම කරුණාවන්තයි. මට මේ ඉස්කෝලේට එන තාක්ම මේ වෙනකනුත් මට හැමදාම උදව් කරනවා. මං ඉතින් මේ ගත්ත තීරණය ගැන ගොඩක් සතුටු වෙනවා. මං මේ පාසලට එන්න කලින් ගොඩක් බයෙන් හිටියේ. මොකද කිව්වොත් මට මේ සෙන්සේලා කියලා දෙන දේවල් තේරෙයිද? ජපන් භාෂාවෙන් හරියට කතා කරගන්න පුළුවන් වෙයිද කියලා ගොඩක් බය වුණා. ඉතින් පාසලට ආවෙන් පස්සේ ඒ බය නැති වුණා. මොකද කිව්වොත් සෙන්සේලා අපිට තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් ඒක කීප වතාවක්ම කියලා දෙනවා. ඉතින් මං සතුටු වෙනවා මේ පාසලට එන්න ගත්ත තීරණය ගැන. නීගතා කියන්නේ ගොඩක් ලස්සන නිස්කලංක පරිසරයක්. ටෝකියෝ වගේ පැති ගත්තාම ගොඩක් කාර්යබහුලයි. ඉතින් ඒ වගේ කාර්යබහුල පරිසරයකින් මිදිලා නීගතා වගේ නිස්කලංක පරිසරයක් තෝරගත්ත එක ගැන මං ගොඩක් සතුටු වෙනවා. ඒ වගේම නීගතවල කෑම බීම ගොඩක් රහයි. නීගතා එන්න ගත්ත තීරණය ගැන මං ගොඩක් සතුටුයි. එතකොට කෝබේ ඉඳන් නීගතා එද්දි ටිකක් අර බය තියෙනවනේ අලුත් පරිසරයකට පුරුදු වෙන්න එපැයි අපි. එතකොට මේ පරිසරයට මං පුරුදු වෙන්න ටික කාලයක් ගියා. මට මේ සෙන්මොන් ගක්කෝ එකේ සෙන්සේලා හැමදාම උදව් කරා. ඒ වගේම IT වලින් ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙන ඔයාලට කියන්න තියෙන්නේ මේ සෙන්මොන් ගක්කෝ එකට එන්න කියලා. ඔයාලගේ අනාගත බලාපොරොත්තු ඉෂ්ට කරගන්න නම් උනන්දුවෙන්, උත්සාහයෙන්, කැපවීමෙන් ඔයාලා වැඩ කරන්න. මං ප්‍රාර්ථනා කරනවා ඔයාලගේ හැම හීනයක්ම, හැම බලාපොරොත්තුවක්ම සාර්ථක වෙන්න කියලා.